ආරිමින්තෙන්න රටපාලනේ පරිපූර්ණතාව තියෙනවා. ඒකට මහාචාර්ය වෙන්න පුළුවන් නොවෙන්න පුළුවන්. බැරි වෙලාවත් මේ පාර්ලිමේන්තු මැතිවරණ ඉවර වෙලා mantri parlimen itu pati cuma mantri baru yang kibud mami ilnas cila waktu tuh mana dina waktu tuh mau pohmar ini kira kira mana? Mangane mantri, saya mangi hatur itu. Ikan waktu tuh pak parlimen itu yani itu kani di sini di mana saja ni waktu itu salah kan deh? Karena pak parlimen itu ya ti, kami tanya deh, apa me silinder ini mas? Aduh, kandangnya ketikaran mana? Muka tuh meja itu rai, ada rata pada kurdo aja. Anuwe kau tuh artinya pada kurdo aja. Si meja yang kau tuh dunia tera ada kara, kau neti bela ya matu udah ukara mereka, kau tuh dekik harlogan mantan loke, si frame me, bisa jam bangkrut bayi, pita guna rata tamai, langka, si meja anuwe dia tuh koyai aja kelapi dana. Me bolo hari me Siapa pelakur itu? Naya kai proses ni. Ini pelakur itu nanti ada dalam tu boleh jalan ni. Ini kalau anak kat sini baru tu no. Mangan ni busnya kalau mana driver tak license ni kat sini. Ini kalau license ni kan. Ini kalau KDU busnya kau agi. KDU busnya kau agi pedulan. Ini sahaja mai mangkian ni. Dan naya pelakur itu ayam ni pahli beri. Ante kai kerana no. Ini kalau dengan kat sini macam mana? Mereka ini nona, rasanya kayak tuh nona tuh tahu kerana mulu. Mangga hari ini tuh kudu tuh ek kayak nona. Kayak nona, bahasa kayak apa tuh nona? Me, naik sendiri kapan nanti? Eh, handu kayak nona, wahana itu naik sendiri mau nanti? Ini kan rasanya. Dah, aku tuh mau kayak nona, three wheel license nama plane ni kayak nona maru ikhlas kan? Three wheel license ni kau nanti three wheel dekat. Kari ke license kari ke, tapi kari pada ni frame. Hello, neke ya jadi neke mama tiar. Dan Omar api ini palapur tu nanti kena ker. Si meten prasne ti ini parlimen tu at palapur tu nanti aje puruan ni no ada. Eke dah hati ini pasi palapur tu nanti aje ino kiri dek over ni gimana ni kalau ti itu mewi ti. Nanti sama orang tu, no kau mungkin lah jangan kira palapur tu tuition pasi bawa tu nampul lagi. Boleh boleh kat ini boleh kat pun tak. Mereka macam banyak intuition. Tanti bawa tu. Kau tu heavy line. Anu kat sini. Jaga lah tiri no. Mereka hari ini hampir dua muka. Boleh kat sini. Ikan. Own dah berbeza jenis tu. Orang palapur tu ikirah own kira no. Own bisu bidyal orang. Akadika cara orang mahacara orang. Eh palapur tu madi ikirah kat orang biar ni. Hari minit dekna, lata panle palapur tu tiri. Ikan mahacara orang ni pernah nugen tu bulu. Ikan itu nama ikan ni. Taman deh, beri ikan tu daksa taman tiri no. Tapi pas minit dekna mahacara tu, ikan mahatama mahacara. Tapi pan lagi ni, ni, ni. Ikan dah naik ke naik, anu, ni macam. Tapi mewenti, wibakshan aye ke Hindi, wedi ama adu ke happy ni obatuma. Ikan obatuma wedi ke apa tu wibakshan aye ke apa tu dengar? Tapi mama adu ke happy ni, ego lo mangi ke happy. Mama ikan ni, mata kiwa istana mang koti hati liya ke kaju ke awal, koti hati liya ke cheese ke awal. Tapi orang mesti mana hilang kat mang. Kurang dah saya agak terlalu musim war dekat agak terlalu dekat ya orang arti dia. Ini terbalik orang awal dekat agak terlalu tuh na. Si me, ini kali kat ini terpaksa mama ini mama. Ia me, ya pahre patang katin kata kalau apa ikut silinder dekaya bet. Dokran kan? Mata jodohan kerana mang me boru boru kare, rajin sebab kaya ke padi padi kare. Kena home kaya ni. Ini pahre mata ini tuh na mang ini kotor mata. Itu masih pilih terus tu, nanti mata pilih terus dia orang beri kahal, atau macam ini, kena maha bagi mata itu tu nado dahan lah. Makanya mata nado dahan ni, sebab ekor dia tiennam, me padia ke mana, me api udah senirat tawarta abe, udah dahan tu, api dahan ni Paul tiennu tamal lama ingkar, tuition pan dia ni, pasal demam piange, ada macam mana ni, me kempat, me mana dapat ni, nanti mangu kena orang mata pilih terus tu, tu mata apa ini lah kerana me Sal di naya, kerja cuma sal di tiennya kat mana pernah, na, memetir naya kat sini naya kita, oke mana pernah ni, eh kar ni dah, netang kau muda kat sini, netang le, tiur naya kat sini, tamar itu ni lada aring ke, hanumati wone, kene kalau biasa apa saja, mana ada? Tengok tu mara, biasa organ mana panti ada, kemudian tu ni enda back ini mana?
විවස්තාව ගන්නන පන්තිය ඔව් ඒකට අගමැති වූ බෑ කියනවා ඔබතුමාගේ ඉගෙන ගන්න බෑ කියනවා ඉතින් තුමිය කොහොමවත් එනයි ඉතින් නොදැනුවත් කමෙම ඉඳී මොන කරන්නද වෙන කාරණයක් නැහැ ඉගෙන ගන්න කැමතිය එනවා දැන් ඔබතුමා 14 වෙනිදා වෙනකන් රැලිය වලට සහභාගී වෙයි ඊට දවස් දෙකකට පෙරදී අවසන් වෙයි එතනින් පස්සේ ඔබතුමා මොනවද කරන්නේ එතනින් පස්සේ මම බැලුවේ නිවාඩුවක් ගන්න රට යන්නේ ඉකෙන් කලතොරකටද පොතක් ලියන්නේ නැහැ ඉතින් වඩුවක් ගන්න තරතොරකට නේද රෝමක් ගහලා මට ඉන්න කියලා තියෙනවා කතාවක් දෙකක් කරන්න ඉතින් ඔය කරේ දැන් සාගරපැතුමගෙන් යන්නේ මේ ඔබතුමා දැන් පාර්ලිමේන්තුවට මේ පාර යන 225 ද අතර ඔබතුමා ඉන්නවද චන්දග්‍රහණේ දිනන්නේ පරදින්න චන්ද ඉල්ලන්නේ ජයග්‍රහණය කළොත් අර මෙතුමගේ පණතු පොරුදු කට්ටිය අතර ඔබත් ඉන්නවා අවුරුදු දෙකමාරක් මහන්සි වුණා නේ මෙතන ගොඩනගා ගන්න ඉස්සත් ජනාධිපතිතුමා එක්ක සහය නැති අධිවරුෙක් ඉතින් හොඳ පළ පුරුද්දක් අද්ද කිව්වා අද මෙතුමා දන්නා මුදල් අච්චු ගන්නවද නැද්ද එතුමා කියනවා මුදල් අච්චු ගන්නවද නැද්ද කියලා ඔබතුමා දන්නවද කියලා ඔබතුමා දන්නේ මොනවද මුදල් අච්චු ගන්න එක කියන්නේ මේ දවස්වල කැහුවද අච්චු මට කියන්න පුළුවන් මුදල් අච්චු ගහලා අපි බලේ වැටුණා එක සැරයක්. ආයි දෙවනි සැරේ අපිට වැටෙන්න බෑ. වැටුණොත් මේ නැගිටින ගමන් වැටුණොත් නැගිටින්න හරි අමාරු වෙනවා දෙවනි සැරේ. ඉතින් එතෙන්ට නොගිහින් අපි බේරෙන්න ඕනේ. පළපුරුද්ද නැති රජයක් ඇවිල්ලා අද අපි දන්නේ මොකක්ද ප්‍රතිපත්තිය කියලා ඒ රජයේ. ප්‍රතිපත්තිය දන්නේ නැතුව අපිට හිතා ගන්න බෑ කොහටද රට ගෙනියන්නේ කියලා. අපිට අවුරුදු 5කින් නැවත අපේ ප්‍රතිව්‍යුහගත කරපු ණය ගෙවන්න පටන් ගන්න වෙනවා. දැන් අපි බලාපොරොත්තු ඒ සියලු වැඩසටහන් අපි හදන්නේ අපි සාකච්ඡා කරන්නේ එකකතාවට එන්නේ යම්කිසි වැඩපිළිවෙලක් ඔස්සේ අපේ රටේ ආර්ථික වර්ධනයක් ඇති වෙනවා කියලා. අපි මෙතෙක් ඒ වර්ධනය අපි අපි ඉලක්ක කරගත්ත වර්ධනයට එහා ගියා. ඉතින් අපේ ගමන හොඳයි. නමුත් අපි වැටුණොත් අපි ඒ ඉලක්කෙට යන්න ඕනේ, ගෙවන ඉලක්කෙට යන්න ඕනේ රටේ ජනතාවට සහන දීලා, ඔවුන්ගේ අතට එන සල්ලි ප්‍රමාණය වැඩි කරලා, ඔවුන්ගේ ජීවන මට්ටම ඉහළ තැනකට ගෙනියලා, ඒ වගේම රටේ සංවර්ධනය කරලා, මේ ඔක්කොම කරන අතරතුරේ තමයි මේ ණයත් ගෙවන්න අපි සල්ලි වෙන් කළා තියෙන්නේ. කියන්නේ ඒ සරස් මහදලා තියෙන්නේ. ඉතින් මේ නව රජය එතෙන්ට යන්න පුළුවන්ද නැද්ද? අපි දැනගන්න ඕනේ. මොකද්ද ප්‍රතිපත්තිය කියලා? ප්‍රතිපත්තිය මොකද්ද කිව්වොත් අපිට හිතා ගන්න පුළුවන්, අපිට ගණන් හදන්න පුළුවන්, ඒ සංඛ්‍යාලයකට හදන්න පුළුවන්, අපිට කියන්න පුළුවන් මේ ඒ පාරේ ගියොත් අර ඉලක්කයට යන්න පුළුවන්ද නැත්නම් ඊට ගොඩක් කලින් වැටෙයිද කියලා. ඉතින් ඒකයි අපි හැම වෙලාවෙම කියන්න ප්‍රතිපත්තිය ජනාධිපතිවරණ කලින් කිව්වා. චාර් IMF එක හොඳ නැහැ වෙනස් කරන්න ඕනේ කියලා දැන් හැමතැනම කියනවා අපි ඒ පාරේම යනවා කියලා. ජනාධිපතිවරණ කලින් කියනවා පංචන ඇමතුමා සාක්විදා ගන්නවා කියලා 150ක් ඒක අඩු කරන්න පුළුවන් කියලා ආපු දවසේ මේක අඩු කරනවා කියලා ඊයේ කරපු ඉන්ධන සංශෝධනයේ මාසික සංශෝධනයේදී සහනය දෙන්නේ රුපියල් 6 ගානේ සුපිරි වාහන පදවල ධනවතුන්ට සාමාන්‍ය ජනතාවට නෑ සාමාන්‍ය ඩීසල් එක සාමාන්‍ය පෙට්‍රල් එක නෑ කෝ අර 150 කවුරුරි සාක්විදා ගන්නවද දැන් ඔබතුමාලා මුදල් අච්චු ගන්න ගැන කතා කරනවා ආණ්ඩුව නම් ඔබට අච්චු කරන්න බණන් ඉන්නවා ඔබතුමා දැන් ඔබතුමා කිව්වා පාර්ලිමේන්තුවට දැන් එන්නේ නැහැ මම
පාඩුවක් ගන්නවා කියලා. දැන් ඔතුමන්ලාගේ කණ්ඩායම එකක් තියෙනවා කියනවා තමයි මාසයකින් මේක කඩා වැටේ කියලා. එතකොට නැවට කපිතාන් කෙනෙක් කවුද වෙන්නේ? සාගල රත්නායක මැතිතුමාද නැත්නම් කවුද වෙන්නේ? ඔබතුමා. ඔබතුමා හැතර. නෑ නෑ. හදාගන්නාම මොකද වෙන්නේ කියලා ඔබ තීන්දුව කරා. වාහන ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා. දැන් මේ සම්බන්ධයෙන් ඔබතුමා මොකද හිතන්නේ? තනින් තන වාහන ක්ලැස් කරා දිව්වා. රාජ්‍ය අමාත්‍යවරු දෙන්නේ පත්තරංගුවටපත් වුණා. මේක කොහොමද දකින්නේ ඔබතුමා? ඇත්තනේ මේ වාහන ඔක්කොම අරගත්තනේ. ඒකේ විශාල මුදලක් දැන් ඉතිරි කරගෙන තියෙනවා. මේ මුදල ගන්න කැරණි වැඩවල. සාහනදේ මේ සමහර රජයේ වාහන තියෙනවනේ කවුතුක ගන්න. මම දැකලා තියෙනවා සමහර වාහන 2004 දෙකේ මං අකමැති වෙනකොට හිටියා. 2015 අකමැති වෙනකොට දැනුත් තියෙනවා. මේ තල්ලු කරන එක විතරයි දැන් තියෙන තල්ලු කෝඩ් වෙන එක විතරයි තියෙන්නේ. මං කියන්නේ මේ ඔක්කොම වාහන ආපෝ අරගෙන ඉන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. රටේ ප්‍රධාන ප්‍රශ්නේ වාහන නෙමෙයි. ආර්ථික කොහොමද පරිවැඩි කරන්නේ? කොහොමද ජීවත් වෙන්නේ? ඒව ගැන කතා කරන්නේ නැති මේ සිල්ලර දේශපාලනේ කළා වැඩක් නැහැ. ඒ කියන්නේ ඔබතුමාට වේයෝගාපු වාහනයක් දීලා තියෙන්නේ. පර්ණික නැහැ මට වේයෝගාපු නැත්තුනේ. දැන් ඔබතුමාගේ ආරක්ෂාව පිළිබඳ ඔබතුමාට ප්‍රශ්නයක් නැද්ද? ඔක ඕන එකක් කරන්න දෙන්න. රටේ ප්‍රශ්නේ මගේ ආරක්ෂාව නෙමෙයි. රටේ ප්‍රශ්නේ තියෙන ආර්ථිකය කොහොමද එයා ජීවත් වෙන්නේ? රටේ ආර්ථික ආරක්ෂාව මේ ඔක්කොම දැනගන්න කැමති. මොකක්ද අපේ අනාගතේ? ඉතින් මේව ගැන කතා කරන්න වැඩක් නැහැ. මට ආරක්ෂාව තිබුණත් නැති වුණත් 500ක් හිටියත් 5ක් හිටියත් රටේ ආරක්ෂා ප්‍රශ්න මේ රටේ ආර්ථික ප්‍රශ්න. ඒක මං කියන්නේ මේ සිල්ලරයකට යන්නේ නැතුව අපි මේ ප්‍රශ්න අහන්න ඕනේ. ඒ වගේම ඊට පස්සේ ජනාධිපතිතුමා මේ පාර මැතිවරණයේ ඇත්තටම වෙනස් එකක්. මේ පාර පළමුවට රාජපක්ෂවරු කාවුත් මැතිවරණයට තරඟ කරන්නේ නැහැ. එතකොට මෙතන ස්ථානයේ ඉන්නේ පළමුවරට ඡන්දය ලබා දෙන තරුණයින් ඉන්නවා මෙතනදී. ඔබතුමා මේ ගුණන්ට කියන්නේ නැති මොකද්ද? ඇත්තටම මෙතනදී අලුත් මුහුණුවල් අලුත් පක්ෂ මෙම ඡන්දයට ඉදිරිපත් වෙලා තියෙනවා. ප්‍රතිපත්ති කීපයක් තිබෙනවා. මේකෙදී ඔබතුමා තරුණයන්ට ඇත්තටම මොකද්ද කියන්නේ? ඉස්සෙල්ල හැම ඡන්දෙම අලුත් ඡන්දදායක ඉන්නවා තරුණ අය. මේකෙත් ඒ වගේම කණ්ඩායමක් ඉන්නවා. කියන්නේ අනාගතේ ඔබේ මගේ නෙමෙයි. අපේ ආර්ථිකය වැටුණා. අපි ගොඩ අරගෙන ඉස්සරහට යන්න. ඉතින් සිල්ලර දේශපාලනට යන්නේ නැතුව කාටද පරපුරුද්ද කියන්නේ කියලා බලලා එයාට මාර්ග දෙන්න. මොකද මුදල් පාලනේ තියෙන පාර්ලිමේන්තුවේ. විධායකයන් අතේ නෙමෙයි. එතන ඉන්නවනේ හොඳ අය මොකද්ද වෙන්නේ කියලා දැනගන්න. පාර්ලිමේන්තුවේ ඉන්නේ මේ මුදල් අත්තු ගන්නවද නැද්ද කියලා දැනගන්න නැත්තම් කොහොමද රටක් එන්නේ? මොකද අනාගතේ කාටද පාඩ දෙන්නේ? මං ඇහුවේ ටිකට ලයිසන් නැති ඩ්‍රයිවර් දැක්ක යනවද නැද්ද? කොන්දොස්තර සල්ලි කඩ. ඒකෙන්ද ඔබතුමා කියන්නේ දැන් මේ NPP වේදිකාවේ ඇහෙන්නේ වෙනසක් කරන්න. ඒ වෙනස කියන්නේ මේ හිටපු කට්ටිය මායිනවා කියන එකද? ඒ වෙනස මොකද්ද කියලා NPP කියනවා. මම කියන්නේ පළපුරුදු අය දාන්න. එච්චරයි මම කියන්නේ. පළපුරුදු අය කරන්න පුළුවන් අය දාන්න පාර්ලිමේන්තුවට මුදල් පාන්නේ පාර්ලිමේන්තුවේ. නැත්තම් මේ ඒ නිසා පාර්ලිමේන්තේ දාන්න දන්නේ නැහැ කවුද කියලා. එච්චරයි මම කියන්නේ. රජයක් හැටියට මේ කොවිඩ් වසංගතයේ හැමුවේ ගුරු සේවයේ දෙකේ එක පන්තියේ 1,07,000 ගානක ප්‍රමාණයක් ගුරුවරු ඉන්නවා. එක්කෙනෙකුට 5,000කට එහා ප්‍රමාණයක් වැඩි වෙද්දී 1,00,000 ගානකදී විශාල ප්‍රමාණයක්. මම හිතන්නේ මේ වෙලාවේදී ඒක කිරීම ගැන ඇත්තටම රජයක්ට අපි ස්තුතිවන්ත වෙන සංගමයක් ඇති.